අද අපි ඔයගලන්ව Cinque Terre එකෙන් ආව videos family ඉතින් welcome අපේ channel එකට. ඔන්න travelers ලගේ list එකේ උඩින්ම තියෙන place එකක් visit කරන්න තමයි අද අපි ආවිල්ලා ඉන්නේ. පිටිපස්ස බලද්දී ඔයගලන්ට පේනවා අපි කොහෙද ඉන්නේ කියලා. ඉතලි Cinque Terre වල ඉතින් අද මේ පැත්ත visit කරන්න තමයි අපි හිතාගෙන ඉන්නේ. පොඩක් cloudy හැබැයි මම හිතනවා ඒකින්ද අමුතු effect එකක් තියෙනවා කියලා. හරියටම කියනවා නම් අපි මේ ඉන්නේ Luca garden එක design කරලා තියෙන village එකේ village පහක් තියෙනවා. අපි එකෙන් කීප දෙනෙක්ට යන්න හිතාගෙන ඉන්නවා. ඉතින් එහෙනම් අපි අද ගමන පටන් ගමු. Let's go. Okay, මේ වගේ චූරි කඩවල් ගොඩක් තියෙනවා. ලස්සනයි යන්නේ. Good morning. Good morning guys. අපි ඉන්නේ Cinque Terre. අපි ටිකක් වේලස්සන ඇවිල්ලා තියෙන්නේ. හින්දා කඩවල් වලට තාම බඩු දාන ගමන් ඉන්න කඩවල් අරින්න. මේ වගේ හැම කඩයක් ඉස්සරහම වගේ තාම කුණු අරන් ගිහිල්ලත් නෑ. දැන් මෙතන ඔයාලට පේනදී කුණු එකතු කරනවා. මේ පැත්තෙන් බඩු බානවා කඩේට. මේක පළතුරු වලවලු කඩයක්. Shock. අර අපි ඉතාලි කියලා බලාපොරොත්තු වුණාම මේ දේවල් තමයි අර typical ඉතාලි travel එකක් මොකද පැත්තේ. මෙන්න මේ වගේ සමවලුවට එන්නේ මේ කට්ටියගේ. Wow. Okay guys, මේ වගේ කෑම දාලා තියෙනවා ඉන්නේ. Cappuccino doppio con hari lස්සනයි මේ place. හරිම ලස්සනයි. චූටි කඩයක්. Okay. මෙහෙම එල්බී ගේ බඩු අරන් යන්නේ. එල්බීත් එක්ක travelling මෙහෙමයි. චූටි මැනික වරන් ඉන්න අපි ආගේ වැඩ කරනවා මේ. ඔක්කොම අල්ලලා එල්බීගේ බඩු අරන් යනවා. ආ. චූටි මැනික තමයි අපේ princess. එයාට අපි වැඩ කරනවා. ඔක්කොම අල්ලලා බඩු අරන් යනවා මෙහෙම හරි. Wow. Reality. Okay, දවස හොඳයි කියන්නේ අපි ආවත් හරි වහින්න ගත්තා. පොඩි කුණාටුවක්. තව ටිකකින් පැයකින් විතර මේක පායනවා කියලා තියෙනවා. මේක තමයි සිටුේෂන් එක. අපේ කට්ටිය මෙතනටලා ගහපු ෆොටෝ බලනවා, වීඩියෝ කරන්න මොනවද කියලා බලනවා. තව කට්ටිය අරහේ කිරි දෙනවා බබාලට. බලමු. තව ටිකකින් මේක පාය කියලා හිතෙනවා. පස්සේ ගමන පටන් ගන්නවා. මෙතන ලස්සන අපි ෆොටෝ ගන්න ගමන් ඉන්නේ. හැබැයි චුටි බබාගේ නැප් ටයිම් එක ඉතින් ඔබ්වියස්ලි ඒක ස්කිප් කරන්න බෑ. ඒ හින්දා අපේ ටීම් එක අනිත් කට්ටියට වැඩ ටික කරගන්න කියලා අපි වෙන පැත්තකට වෙලා මේ ලස්සන කමක් බලන ගම චුටි බබා කියනවා. හැබැයි හුලංගටත් එක්ක මූදු ළඟටත් එක්ක චුටි බබා දෝයි. අඬානේ හිටිය චුට්ටකට කලින්. good dah kan හොඳට හැසිරෙන ගමන්. Okay guys, මෙහෙම තමයි දැන් අපිට travel කරන්න වෙලා තියෙන්නේ.
මෙයා හින්දා තමයි ඉතින් ඔක්කොම. අපි ගත්තා Cinque Terre කාඩ් දෙකක්. මේකෙන් කෝච්චියෙන් පොයින්ට් 5ටම යන්න පුළුවන් ඕන වෙලාවක යන්නයි එන්නයි. මේක වෙනම 18යි 720ක්. මේක ගත්තම අපිට ඕන වෙලාවක යන්න පුළුවන්. පබ්ලික් වොෂරූම්ස් යූස් කරන්න පුළුවන්, ගෙවන්න නැතුව බස් වල යන්න පුළුවන්. තව එක ලිස්ට් එකක් තියෙනවා. විශේෂයෙන්ම ට්‍රේන් ටිකට් තනි ගන්නවට වඩා මෙහෙම ගන්න එක වාසි. මේක ඩේලි නිකන් අර ඩේලි කාඩ් එක වගේ. මොකද එහෙම නැත්නම් එක ප්ලේස් එකකින් අනිත් තැනට යන්න විනාඩි 5ක දුරක් තියෙන්නේ යුරෝ 5ක් 10ක් අතර යනවා. ඒ කියන්නේ එතකොට අපිට එතන එක තැනකට යන්න විතරක් යුරෝ 10ක් විතර අඩුම වියදම් වෙලා. ඒ හින්දා අපි කතා වෙලා ශාලාත් එක්ක තීරණය කරා මේ කාඩ් ගන්නවා කියලා. අපිට එතකොට අවශ්‍ය විදියට පාක් කරලා වාහන එහෙට මෙහෙට යන්න පුළුවන් හින්දා. හැබැයි කොහොම හරි මෙහෙ Cinque Terre දේවල් ගොඩක් ගණන් ගායිස්. ඒ කියන්නේ කාර් පාක් එකට මම හිතන දවසේටම අපි අන්තිමට බලමු. මං හිතනවා යුරෝ 30ක් විතර යයි කියලා. දැන් මේක ට්‍රේන් වල විතරක් එහාට මෙහාට යන්න එක්කෙනෙක්ට යුරෝ 18යි 720ක් ඒ වගේ හැම දෙයක්ම ගොඩක් ගණන්. හැබැයි ඉතින් තන ලස්සනයි ටූරිස්ට්ලා එනවා. ගායිස් අපි අද ගොඩක් ලකී කියන්නේ මෙහෙ ආවා. ක්ලයිමේට් එක චුට්ටක් අවුල්සහගතයි වගේ මද ට්‍රේන් ස්ට්‍රයික් එකක් තියෙනවා. ඒ හින්දා මෙතන පිටපස්සෙන් තේරෙන්නේ ඔයගලන්ට අපි ගන්න ඕනේ ට්‍රේන් එක ඕල්රෙඩි විනාඩි 15ක් පරක්කුයි. යේ ඇඩ්වෙන්චර් ටයිම්. කොහමයි අපේ නෙක්ස්ට් ස්ටොප් එක මනරෝලා. දැන් අපි ඉන්නේ කොහෙද? රියෝ මජ්ජෝර. ඕකේ එහෙනම් යන්න. guys අපි රියෝ මජ්ජෝරේ ඉඳලා දැන් මනරෝලා වලට යන්නයි හදන්නේ. ඉතින් මෙතන ගොඩක් කට්ටිය පිරලා ඉන්නවා. මොකද මෙතනින් පස්සේ ඩෙස්ටිනේෂන් එක තමයි. can't wait. මොකද ලස්සනයි. අනිත් ඒ තමයි අපේ චූටි බබාගේ පළවෙනි කොච්චි කවර මේක. ඔව්. කොච්චි එක දාලා අරන් යන්න හදන්නේ. විනාඩි 5ක දුරක් බට් ස්පෙෂල්. දැන් අපේ කට්ටිය ඉන්නවා. එල්බි බබා. ඒ බබා යාළුවා හම්බෙලා. යාළුවා හම්බුණාද? Hey, සෙට් එක මාව කියනවා ඔව් යාළුවා හම්බුණාද? Okay. දැන් අපේ බඩු තියෙනවා. ට්‍රේන් එක කියලා දෙනවා ඒක තමයි present situation එක. Okay guys, අපි ඉන්නේ මනරෝලා. කට්ටියම vlog කරනවා. Okay, මෙතන vlog 3ක් විතර ගමන් තියෙන්නේ. දැන් අපි ආවා. ඇවිල්ලා කට්ටියම චුට්ටක් මහන්සි. හරි කණ්ඩ තැනක් හොයන ගමන් තියෙන. මෙතන ලස්සන දෙයක් තියෙන මෙහි සුපර් මාකට් එකක් තියෙන කූප් කියලා. වින්ටේජ් විදියට. කූප් එක මේ Cinque Terre ස්ටයිල් එකට චුට්ටක් වින්ටේජ් විදියට ලස්සන හදලා තියෙනවා. චුට්ටක් අස්සර ගිහලා බලමු කොහොමද තියෙන්නේ කියලා. බඩගිනිද? ගොඩක්. Okay, යන්න අස්සර. alimentari kada. Alimentari kada ne? Che prendiamo? මේක තමයි මේ තියන්නේ අර ටූරිස්ට්ලව ફોකස් කරලා දැන් මෙහි අර පොඩි දේවල් චුට්ටක් ලස්සනට වැඩි ගන්නට කරනවා. ඔක්කොම වෙද්දි wait. She's sleeping. Oh, she's sleeping. අපිට බඩගිනිනේ නේ. මොනවගේ දෙයක්ද කන්න පුළුවන් මේ අවස්ථාවේදී ඔයාලට? ඕනද? guys අපි චුට්ටක් බ්‍රේක් එකක් ගත්ත මොනාරි බොනවා කියලා කැම කන තන තාම හොයන ගමන් ඉන්නේ. ඉතින් ඒ අතරතුරදී obviously එල්බිඩත් ෆීඩ් කරනවා. මොකද තනක් කම්මුනාරි ලන්ච් එක ෆීඩ් කරා නැත්නම් පොඩක් බඩගිනි සිග්නල් දුන්නා. එතන ආවත් පොඩක් ෆ්‍රෙෂ් එකක් තියාගන්න කන්න බොන්න දීලා. Okay, ඊට පස්සේ අපි යන් පැත්ත එක්ස්ප්ලෝර් කරන්න. අපේ රට ගැන අහනවා නේ මේකේ අයිතිකාරයන්. අපි කිව්වා ඉතින් ගොඩක් සාමකාමී කියලා කිව්වනේ. Okay, අපි කොහොම නාවනද ප්‍රොමෝට් කරන අපේ රට. Okay, lunch time. වෙන කඩේකින් අපි බීම ගෙනල්ලා කෑම මේ කඩෙන් අරගෙන කන මොන ගමන් ඉන්නේ. අපේ ගෝකාට් එකම තින් තියලා යන්න අපිට සෑහෙන සපෝට් එකක් දුන්නා. මොකද මේ තියෙන පාර තියෙන කෙලින්ම මෙහෙම ඇලේට සහ පඩිපෙල් තියෙන්නේ. ඒක නිසා ගෝකාට් එක ගෙනියන්න බෑ.
ඒකින්ද අපි තීරණය කරා පුළුවන් තැනකින් ගෝකාට් තියලා අපි පයින් එදන් යනවා බබා වතේ අරන් කියලා. ඉතින් මෙයා අපිට ගෝකාට් එක මෙතන තියලා යන්න කියලා කිව්වා. Barketa. Abi magalan yan na yan. අපි කොහෙද ඉන්නේ? අපි දැන් ඉන්නේ බනරෝලා කියන පැත්තේ. හරිම ලස්සනයි guys. රත්තරන් හරිම ලස්සනයි guys. මෙතන පල්ලෙහා තියෙන නාන්න නිකන් අර natural pool වගේ cliff පස්සේ මෙතන beach එකක් නැහැ. beach එක වෙනුවට නාන්න තියෙන මේ cliff පස්සට ඒගොල්ලෝ හදලා ඉනිමගවල් හදලා ගල් ලස්සෙන් ඇවිදගෙන ගිහලා නාන්න. කට්ටිය පයින්නවා. කට්ටිය පනිනවා. අනිත් දේ චිරන්තන අයියා පනින්නේ නැහැ. මොකද දැන් යා තාත්තා කෙනෙක් කරනවා හරි සංගන්න කියලා තියෙන්නේ. ඉතින් මෙතන මාරසනක කියන ගයිස් මම දන්නේ නැහැ අයියට පෙන්වන්න පුළුවන්ද කියලා. ගොඩක් කට්ටිය යනවා අන්න අර. අර ඉන්න සනක. අර මෙතන මෙහෙම ටීම් මෙන්න. මෙහෙම කට්ටිය යනවා අනිත් බීච් එකට. මෙන්න මෙතන තියෙන රෙස්ටුරන්ට් ටිකක් පැනෝරාමයත් එක්කලා. ඔක්කොම අල්ලා. හා ඔක්කොම අල්ලා මේ කන ගමන් පැනෝරාමයක බලබල. ඔක්කොම ඉන්නේ ගොඩක් ටූරිස්ට්ලා. මෙතනින් කට්ටිය මේ ජම්ප් එකක් දානවා. Guys, අපි දැන් මේ point එකේ ඉඳලා අපි next point එකට එන්නයි යන්නේ පොච්චේනවා. අල්ලපු හෝල්ට එක බහිනවා. අල්ලපු හෝල්ට එක බහිනවා. ඕ මාත. හරි. I help you. මහන්සි බට්ට මහන්සිය පාවෙලා දිනු නැත්නම් Okay guys, අපි තවත් විනාඩි දෙකක විතර train ride එකකින් ආව බෙර්නාත්සා කියන පැත්තට. මෙතන ගොඩක් ලස්සනයි. ලොකු දෙයක් මෙතන flat floor එක ගොඩක් කටේ recommend කරලා තියෙනවා stroller වගේ අරන් එනවා නම් මෙතන ගොඩක් හොඳයි කියලා විදින්න කරන්න. wait. මෙතන මොකද වෙන්නේ? Okay, යා ස්ටඩි කරනවා දේවල්. ස්ටඩි කරනවා දේවල් S දෙකත් වපුර කරගෙන ස්ටඩි කරනවා යා. කිව්වේ මෙතන ගොඩක් ෆ්ලැට් හින්දා ස්ට්‍රෝලර් එකත් එක්ක හිටපෙට යන්න ලේසි. අනිත් දැන් ගමනේ අන්තිමට නෑ දැන් කියමු රියෝ මජ්ජෝරේ ස්ට්‍රෝලර් එකත් එක්ක ඉම්පොසිබල් ගයිස්. ඒ කියන්නේ අපි කට්ටිය හිටපු හින්දා අපේ ටීම් එකේ කට්ටිය උදව් කරා ස්ට්‍රෝලර් එක අරගෙන එහාට මෙහාට ගියා. නැත්තම් පොඩි කෙනෙක් එක්ක ඒක ගොඩක් අමාරුයි. මනරෝලා ෂේප් මෙතන ගොඩක් හොඳයි. සම්පූර්ණයෙන් ෆ්ලැට් නැත්තම් ස්ටේෂන් වල මේවා නෑ මොනවාද ලිෆ්ට් නැහැ. ඊට පස්සේ මොනවාද ගොඩක් පඩිපෙල් තියෙන තොර ටිකක් අමාරුයි. දැන් මෙතන අපි රිලැක්ස්. අපේ ප්ලෑන් එක මෙතන පොඩි වීඩියෝ ටිකක් අරගෙන චුට්ටක් ඇවිදලා කරලා ෆොටෝ ටිකක් අරගෙන next place එකට ගිහලා නාන එක රිලැක්ස් එක. අපි උදේ පාන්දර 2ට 3ට විතර පිටත් වෙච්ච හින්දා 3ට විතර පිටත් වෙන්නේ නේ. අපිට මුළු දවසම තියෙනවා. තාම එකමාරේ වෙලාව. ඒ කියන්නේ නියමයි. Yeah. Let's go. Better. Okay. අපිට කියන්නේ අපි කිව්වත් වගේ මෙතන ෂොක් ෆැමිලිස් වලට මොකද ගොඩක් ෆ්ලැට් බබාලා ගොඩක් ඉන්නවා. අනිත් එක බීච් එක මෙතන එහා පැත්තම ඇවිද මොන හරි චුට්ටක් බීලා රිෆ්‍රෙෂ් වෙන්න කඩවල වල ඇවිදලා රිලැක්ස් එකේ ඉන්න පුළුවන්. මෙතන ෂොක් සනීප කුලගත් තියෙනවා.
එල්බි බබා අද නම් හොඳටම මහන්සි එල්බි බබාට. අයියෝ නිදා ගන්නෙත් නෑ. hina වෙවි ඉන්නවා මත් වෙච්ච බඹරෙක් වගේ. අයියෝ මත් වෙච්ච බඹලෙක්ද? මත් වෙන්නේ. අපිට අප්ඩේට් එකක් දෙනවද? අපි බීච් එකේ නාලා. නින්ද දාලා කුක්කු බීලා. එල්බි රණ්ඩාවේ නෑ. කුක්කු බීලා. රිලැක්ස් එකේ ඉන්නවා දැන්. අපි කට්ටිය ලෑස්ති වෙලා ගමු පොඩක් ගිහිල්ලා බාර් එකකට ගිහිල්ලා පොඩක් අපේටිස් එකක් කරන්න. මොකද හවස් වෙලා හිටියයි කියලා හිතනවා. පොඩි එක්කනට අමාරු ටික ටික. ඔව්. කො පොඩි එක්කන. කො පොඩි එක්කන. This is පොඩි එක්කන. කො පොඩි එක්කන. කො පොඩි එක්කන ඇඟිලි කනවා. අපි යන්නේ. මොකද මේ ෆෝම් වල අඬනවා. Cheers guys. Cheers Petu. ආගේ ෆස්ට් ට්‍රැවල් එක යනකොට මොකද හිතන්නේ? කියන්න තියෙන්නේ. ආතල් පොඩි ටයර් බස් එකක් තියෙනවා. ඒක කවුලක් නේ. ආ සුපර් මාකට් වලට ගියාද? ඔව්. ඔයාගේ එකම බලාපොරොත්තු වෙන්නේ සුපර් මාකට් එක නේද? මාකට් එකේ රෙස්ටෝරන්ට්. ඕකේ. ඔයා සැටිස්ද? ඕකේ. ඩෙඩ් වෙලා ඉන්නේ. ඕකේ. හොඳ ට්‍රැවල් එකක් වුණා. Adventurous. ඕකේ. සීනි නැති ප්‍රශ්න. ඔයාට මොකද කියන්න තියෙන්නේ? ගෙනත් දෙන්න. කොල්ලයි ලස්සන දවස් තුනක් ගත කරා. ග්‍රාත්සි. ඕකේ. හැමෝටම ග්‍රාත්සි. හැමෝටම ග්‍රාත්සි. ඔයා කුක්කු බීලා ඉන්නේ. As always කුක්කු. Okay, එහෙනම් guys. Cheers. ඕගොල්ලන්ට මහන්සිද මොකද හිතෙන්නේ අද දවස ගැන? තියෙන්නේ. සිරියලා තියෙන්නේ. ගන්නේ දඩුවමක් ඉදිනවා.